ආදරයෙන් පිළිගන්නවා රස රහස YouTube channel එකට. මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ ගොඩක් ලේසියෙන් ඒ වගේම හරියටම පරාට හදාගන්නේ කොහොමද කියලා. කඩෙන් ගේනවා වගේම හොඳ soft ගතියට තියෙන අපිට ගෙදරදීම ගොඩක් ලේසියෙන් පරාට හදාගන්න පුළුවන්. එහෙනම් අපි බලමු කොහොමද මේ විදිහට පරාට හදාගන්නේ, මොනවද අපට අවශ්‍ය කරන්නේ කියලා. මෙතන තියෙනවා පිටි ග්‍රෑම් 250ක්. ටිකක් කට පළල භාජනයකට දාගන්න හොඳින් අනා ගන්න ඕන නිසා ඊළඟට මම ලුණු එකතු කරගන්නවා. පොල් තෙල් මේස හැන්දක් විතර මේ විදිහට එකතු කරලා හොඳින් මිශ්‍ර කරගන්න. ඊළඟට වතුර ටික ටික එකතු කරගෙන මේක හොඳින් අනා ගන්න ඕනේ. සාමාන්‍ය වතුර කොප්ප කාලක් විතර ඇති පිටි ග්‍රෑම් 250ට. විනාඩි 10ක් විතර මේ විදිහට හොඳට අනා ගන්න. මෙන්න මේ ගානට හොඳ soft එකට එනවා විනාඩි 10ක් විතර හොඳින් අත තද කරලා යනුවම. ඊළඟට මේ පිටි ඩෝ එකේ තෙල් ටිකක් හොඳින් තවරලා වහලා තියාගන්නවා. මම පැය 2ක් අඩුම පැය භාගයක්වත් තියාගන්න. පැය 3-4ක් තියෙනවා නම් වඩාත් සුදුසුයි. මේ තියෙන්නේ පැය 2කට පස්සේ බලන්නකො ඩෝ එක හොඳටම soft ගතියට ඇවිල්ලා තියෙනවා. ඊළඟට මම මේ විදිහට මේ පිටි ඩෝ එකෙන් එක පරාට එකකට ඇති වෙන ප්‍රමාණය පිටි බෝල කඩා ගන්නවා මේ විදිහට. කඩාගත්ත පිටි බෝල ටික මේ විදිහට අතින් නීට් කරගන්න. ඊළඟට මේ පිටි බෝල වල තෙල් ටිකක් හොඳින් තවරගෙන වහලා පැය භාගයක් තියාගන්න. මේ තියෙන්නේ පැය භාගයකට පස්සේ අපි දැන් මේ පිටි බෝල වලින් පරාට රොටි හදාගමු. මේ විදිහට හොඳින් තුනී කරන්න, මැද ඉඳන් වටේට තුනී කරන්න. අතේ තෙල් චුට්ටක් තවර ගන්න. එතකොට තුනී කරගන්න ගොඩක් ලේසි. පිටි හොඳින් ඇනිලා තියෙනවා නම් මේ විදිහට හොඳින් තුනී වෙනවා. කැඩෙන්නේ නැතිව. තෙල් තවරපු පෑන් එකක මේක දාලා පුච්ච ගන්න ඕන දෙපැත්ත. අපි රොටි හදනවා වගේ ගොඩාක් පිච්චෙනකන් ඉන්නේ නැහැ. ලාවට දුඹුරු පාට වෙද්දි එහා පැත්ත මෙහා පැත්ත දාලා ගන්න ඕනේ. අපි තව එකක් බලමු. මේ බලන්නකො හොඳින් ඇනිලා තියෙන නිසා හොඳට පිම්බිලා වගේ එනවා මේ පරාට එක. මේ විදිහට පරාට ටික පුච්ච ගත්තට පස්සේ රස්නේ තියෙද්දිම පරාටා එකක් දෙකක් වගේ මේ විදිහට එකට තියලා මේ වගේ තද කරන්න දෙපැත්තේ. අන්න එහෙම කරාම අපි කඩෙන් ගන්න පරාටවල වගේ ලේයර්ස් ගතිය මතුවෙනවා මේ වගේ. ඉතින් ඔයාටත් පුළුවන් දැන් මේ විදිහට ලේසියෙන්ම පරාට හදන්න. ගොඩක් දෙනෙක් මගෙන් කලින් වීඩියෝ එකකදී අහලා තිබුණා පරාට වලට ඊස්ට් දානවද කියලා. නැහැ, පරාට වලට ඊස්ට් දාන්නේ නැහැ. ඊස්ට් දැම්මොත් ඒවා ඊස්ට් රොටි වෙනවා. ඒක නිසා පරාට වලට ඊස්ට් දාන්නේ නැතිව ලුණු සහ තෙල් විතරක් එකතු කරලා හදාගන්න. ඉතින් මං හිතනවා ඔයාට ගොඩක් ලේසියෙන් ගෙදරදීම පරාට හදාගන්න පුළුවන් කියලා. එහෙමනම් මේ වගේ අලුත්ම අලුත් වීඩියෝ එකකින් අපි ආයෙම හම්බ වෙමු.